අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා චමිත බෝයි YouTube channel එකට. අද අපි බලමු කොහොමද RGB light panel එකක් අපිම හදාගන්නේ කියලා. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. මේ විදිහට තමයි මම මගේ RGB light panel එක හදලා තියෙන්නේ. ඔයාලට පෙන්වන්න කලින් මම මේක හැදුවා. ඇත්තටම හොඳයි. සුපිරියටම වැඩ කරනවා. මට මේක හදන්න දවස් 3ක් විතර ගියා. මම මේක එක දවසින් හදනවා. මට බඩු හොයාගන්න ටිකක් පරක් වුණා. ඉතින් යාළුවනේ මේකට ඔයාලට යන්නේ රුපියල් හරියටම බැලුවොත් කාඩ්බෝඩ් නැතුව කාඩ්බෝඩ් ටිෂු කොළ කළු ඩ්‍රොයින් කොළයි නැතුව හරියටම බැලුවොත් යන්නේ ඔයාලට වයර් වලත් එක රුපියල් 350කින් අඩුම වියදමකින් මේ වැඩේ කරන්න පුළුවන්. මට ගියේ යාළුවනේ හරියටම රුපියල් 350යි. මම ඔයාලට කියපු විදිහට මම හදලා. එහෙනම් යාළුවනේ දැන් අපි බලමු කොහොමද මේක හදලා තියෙන්නේ කියලා. ඉතින් යාළුවනේ මේකේ මෙන්න මේ විදිහට මෙතනින් මම මෙතනට තමයි ඉස්සරම පටන් ගත්තේ. මෙතනින් පටන් අරන් මෙතනින් ලයිට් එකක් තියලා සෙලෝ ටේප් එකක් ගැහුවා. ඊට පස්සේ මේකට මම මේ මා ළඟ තිබ්බ පළවෙනි ලයිට් එකෙන් තමයි මම මේ කොටුව හැදුවේ. එහෙනම් මම මේකට එක ලයිට් එකයි දැම්මේ. ඉතින් යාළුවනේ ඊට පස්සේ මේ කොටුව ගන්නවා. ත්‍රිකෝණ වලින් හදනවා නම් ඔයාලා ත්‍රිකෝණ වලින් හැදිය හැකි. ත්‍රිකෝණ වලින් හදනවා නම් ඔයාලා ත්‍රිකෝණ වලින් හැදිය හැකි. ඉතින් යාළුවනේ මේක මේ විදිහට ඔයාලා මම මේකේ කොටු ත්‍රිකෝණ 16ක් අරන් තියෙනවා. ඔයාලා ඕනනම් කොටු ත්‍රිකෝණ 32ක් අරන් ලොකුවට පැනල් එකක් හදන්න පුළුවන්. එහෙම ගියොත් ඉතින් යාළුවනේ ඔයාලට හුඟක් LED බල්බ් යන්න පුළුවන්. ඒ හින්දා දැන් මට මේකට යාළුවනේ ගිහින් තියෙනවා LED බල්බ් 28ක්. එක බල්බ් එකක් මම 10 ගානේ ගත්තේ. එතකොට LED බල්බ් 28ට 280ක් වුණා. ඊට අඩුවෙන් ඔයාලට වැඩි කරගන්න පුළුවන්. LED පාට තුනේ බල්බ් හොයාගත්තොත්. ඉතින් යාළුවනේ මේ විදිහට තමයි මම මේක සම්බන්ධ කරලා තියෙන්නේ. එක ලයිට් එකකින් අනිත් ලයිට් එකට කරන්ට් එක දීලා තමයි මේකේ වයර් ටික මම ඇදගත්තේ. මේකේ මේකට මේ විදිහට දීලා තියෙනවා. ඊට පස්සේ අන්තිමේම එක බල්බ් එකකින් මේ යන එකකින් අයිනෙන් මේ විදිහට මම මෙතනින් තමයි මම යාළුවනේ අන්තිමේට අවසන් කරේ. එතනින් මම මේකට පවර් සප්ලයි දෙන තැන පවර් වයර් දෙක එළියට ගත්තා. මේ විදිහට. ඉතින් යාළුවනේ ඒකේ මෙන්න මෙතන මම මේක 9 volt බැටරි එක සම්බන්ධ කරලා ඔයාලට පෙන්නන්න මම මේක බිත්තියේ ගහපුවාම මම මේකට කරන්ට් එක දෙන්නේ වෝල්ට් 5 volt charger එකකින්. මෙන්න මේ charger එකෙන් තමයි යාළුවනේ මම මේකට කරන්ට් එක දෙන්නේ 5 volt charger එකක්. මේ තියෙන යාළුවනේ ඔයාලට පේනවා ඇති. මෙතන තියෙනවා පේන්නේ නැහැ යාළුවනේ. වෝල්ට් 5යි කියලා. ඒකෙන් තමයි මම මේකට කරන්ට් එක දෙන්නේ. ඉතින් යාළුවනේ හරිම ලේසි වැඩක්. අපි බලමු මේක බිත්තියේ හයි කරලා.